ඔයාලා දන්නවද කෙමිකල් පීල් ට්‍රීට්මන්ට් එක කියන්නේ මොකක්ද කියලා? අපි අද ඒ ගැන කතා කරමු. කෙමිකල් පීල් ට්‍රීට්මන්ට් එකක් කියන්නේ එක්ස්ෆෝලියේට් ඉන්ග්‍රීඩියන්ට් එකක් භාවිතා කරලා ස්කින් එකේ බාහිරින් ඇති මැරුණු සෛල සහිත සම මෘදුව එක්ස්ෆෝලියේට් කිරීම සිදු කරන ට්‍රීට්මන්ට් එකක්. මේ සඳහා lactic acid, glycolic acid, salicylic acid වගේ එක්ස්ෆෝලියේටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිතා කිරීම සිදු කරනවා. Pigmentation, dark spots, age spots, සන්බර්න්ස් වගේ මෙලනින් සම්බන්ධ ස්කින් එකේ තියෙන ගැටලු රිකවර් කරගන්න ඒකාකාරී පැහැපත් සමක් ලබා ගන්න. ඔයිලි ස්කින් එකක ඇතිවන කරදරකාරී white heads, black heads, acne තත්ත්වයන් සාර්ථකව පාලනය කරගන්නත් සමයේ ඇති සියුම් වියපත් ලක්ෂණ පාලනය කරලා යූත්ෆුල් රේඩියන්ට් එකක් ලබා ගන්නත් ස්කින් එකේ ෂයින් එක, ග්ලෝ එක, ස්කින් ටෙක්ස්චර් එක ඉම්ප්‍රූව් කරන්නත් කෙමිකල් පීල් ට්‍රීට්ස් භාවිතා කරනවා. කෙමිකල් පීල් ට්‍රීට්මන්ට් එකකින් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න ඒ සඳහා භාවිතා වන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස්, ස්කින් ටයිප් එක, ස්කින් එකේ ගැටලු අනුව නිවැරදි නිර්දේශ කිරීමක්, නියමිත කාල සීමාවක් වගේම පළපුරුදු විශේෂඥ දැනුමක් යටතේ සිදු කිරීම වගේම නිවැරදි මඟ පෙන්වීමක් යටතේ සිදු කර ගැනීමත් අත්‍යවශ්‍ය වෙනවා. ඒ නිසා ඔයාගේ කෙමිකල් පීල් ට්‍රීට්මන්ට් එකත් නිවැරදි නිර්දේශ සහ මඟ පෙන්වීමක් යටතේ උසස්ම තත්ත්වයෙන් සිදු කරගන්න ලුමිනාරා ඇස්තටික් සෙන්ටර් එකට එන්න. මේ වගේ ඇඩ්වාන්ස් ස්කින් ට්‍රීට්මන්ට් සම්බන්ධව තවත් විස්තර පිළිබඳව දැනුවත් වෙන්න අදම ලුමිනාරා ඇස්තටික් සෙන්ටර් අපිව ෆලෝ කරලා තියාගන්න.